මං අද ඔකලංග එක හදන්න යන්නේ ආටිසන් බ්‍රෙඩ් කියන එක. දැන් මේක ගොඩක් අඳුන්වන්නේ හෝම් මේඩ් බ්‍රෙඩ් කියලා. හෝම් මේඩ් බ්‍රෙඩ් කියන්නේ එවෙලි හදලා හදපු ගමන් උණු උණුවෙන් කන පාන් එකක්. මොකද මේක ගොඩාක් කල් තියාගන්න පුළුවන් එකක් නෙවෙයි. මොකද මේ පාන් එක හදන්න ගොඩාක් වතුර පාවිච්චි කරනවා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි යීස්ට් හරි පොඩ්ඩයි පාවිච්චි කරන්නේ ගොඩාක් වෙලා පිපෙන්න තියෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් පාන් එකක් හදන්න යීස්ට් හැන්දේ එකහමාරක් දෙකක් පාවිච්චි කරන වෙනකොට මේකේ තේ හැඳි භාගයයි දාන්නේ. ඉතින් යීස්ට් පොඩ්ඩකින් වතුර ටිකක් වැඩියෙන් ගොඩාක් වෙලා අපි මේක පිපෙන්න තියෙනවා. ඒ වෙලාව තමයි මේ පාන් එක රස කරන්නේ, සොෆ්ට් කරන්නේ, ඒ පාන් එකේ තියෙන ටෙක්ස්චර් එක ඔක්කොම ඉන්නේ මේ අපි තියාගෙන ඉන්න වෙලාවේ. දැන් මම අද ඔයගලන්ට කියන්නේ පැය 4ක් විතර තියාගන්න විදිය. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මේ බලන්නක අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරිම ටිකයි. පාන් පිටි, ලුණු, යීස්ට්, මද රසනේ තියෙන වතුර. යීස්ට් දාන්නේ හරිම පොඩ්ඩයි. තේ හැඳි භාගයක්. පාන් පිටි කෝප්ප 3ක් තියෙනවා. ලුණු හැඳි එකහමාරක්. යීස්ට් ලුණු අපි දැම්මා. හොඳට කලවම් කරගෙන මේක අපි ගොඩාක් වෙලා අනන්නේ නැහැ. මේ වගේ ලී හැන්දක් ගන්න ටිකක් හයි එකක් අපි මේ හැන්දෙන් තමයි අනන්න යන්නේ. වතුර කෝප්ප එකහමාරක් දාන්න ඕනේ. මේ වගේ මෙෂරින් කප් එකකින් මැනගන්න. දැන් ඔයගලට පේනවනේ ගොඩාක් වතුර වැඩි. හැමතිස්සෙම වතුර වැඩි ස්ටිකි ඩෝ එකකින් සොෆ්ට් පාන් එකක් අපිට හදාගන්න පුළුවන්. දැන් මේ වටේ තියෙන පිටි ඔක්කොම අරගෙන බෝල් එකේ යට පිටි තියෙන්න බෑ හොඳට. දැන් මෙච්චරයි අපි කරන්නේ. මෙහෙම බලන්න ඕනේ යට තියනවාද කියලා පාන් පිටි. දැන් මුකුත් නෑ, අපි හොඳට කවලම් වෙලා තියෙන. දැන් මෙච්චරයි අපි කරන්නේ. දැන් ඊට පස්සේ අපි මේක කොලේකින් වහලා අඩුම පැය 4ක් වත් තියාගන්න. අපි අර ඇරබික් ටර්කිෂ් බ්‍රෙඩ් එකක් හැදුවේ. අපි එතකොට පැය භාගෙන් භාගෙට ඒක ෆෝල් කරානේ. එහෙම කරන්න ඕනේ නැහැ. දැන් ඔකලං අනන විදිය දැක්කා ආටිසන් බ්‍රෙඩ් එක. ඒක බේක් කරන්න ගියාමත් හරිම විශේෂයි. දැන් සාමාන්‍යයෙන් මේ වගේ ඩච් අවන් එකක තමයි මේක බේක් කරන්නේ. අවන් එක ඇතුළට මේ අවන් එක දාලා රත් කරලා ඊට පස්සේ තමයි මේ පාන් එක මේක ඇතුළට දාලා බේක් කරන්නේ. නමුත් කාගෙත් ගෙවල් වල ඩච් අවන් එකක් නැති නිසා මේ වගේ අවන් එකට දාන්න පුළුවන් විදිහේ පයිරෙක්ස් බෝල් එකක් තමයි මම අරන් තියෙන්නේ. මේව සාමාන්‍යයෙන් ගොඩක් අයගේ ගෙවල් වල තියෙනවනේ. ඉතින් ඒක නිසා ඩච් අවන් නැති නිසා මේ වගේ එකක් පාවිච්චි කළා තමයි අපි මේක බේක් කරගන්නේ. මේ වගේ බෝල් එකකට මම මේ වගේ පාච්මන් පේපර් එකක් අරන් තියෙනවා. මේ වගේ දාගෙන මේකට තමයි අපි පාන් එක දාන්න යන්නේ. මේ බලන්න අපේ ඩෝ එක පැය 3කට පස්සේ මේ වගේ තියෙන්නේ මේ විදියට. මේ හදාගත්ත පාච්මන් පේපර් එකට අපි පිටි ටිකක් ඉහ ගන්නවා. මම ලෑල්ලටත් පිටි ටිකක් වැඩිපුර එහාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක උඩටත් පිටි ටිකක් දාන. දැන් ඕකලන් දාන්නවා ස්ටිකි ඩෝස් එක වැඩ කරලා. අර ටර්කිෂ් බ්‍රෙඩ් එකෙත් ගොඩාක් ඇලෙන එකක්. ඒක නිසා බය වෙන්න එපා.
මේ වගේ හරි soft මේ වගේ මෙහෙම රවුමක් අපි හදා ගන්නවා හදාගෙන මෙතන අපි ලෑස්ති කරගත්තානේ මේ වගේ ලෑස්ති කරගත්ත මේක මෙහෙම කර මෙහෙම දාන දාලා ඒ වගේ දැම්මට පස්සේ අපි ටවල් එකකින් වහලා පැයක් විතර තියාගන්න ඕන. ඒක වෙලාව නෙවෙයි බලන්න ඕකලන් ටිකක් මේක උඩට පිපිලා ඇවිල්ලා තියෙනවාද කියලා. ඒ වෙලාවට අපි අවන් එක 200 සෙල්සියස් අංශක 225ට රත් කරගන්න ඕනේ. රත් කළා මිනිත්තු 30 40 අතර බේක් කරගන්න තමයි තියෙන්නේ. මේකත් අපි අවන් එක යටට අර වතුර භාජනයක් දාලා ස්ටීම් වෙන විදිහට තමයි බේක් කරගන්නේ. අපි මේක තව පැයකින් විතර බලමු. අවන් එකේ පල්ලෙහ රැක් එකට මේ වගේ කේක් ට්‍රේ එකක් තියලා මම වතුර කෝප්පයක් දාලා තියෙනවා රත් වෙන්න. ඊළඟට උඩ රැක් එක මැදට නෙවෙයි ටිකක් උඩට වෙන්න තියාගන්න. මෙතන තමයි අපි පාන් ටික බේක් කරන්නේ. පැයකට පැය එකයි කාලක් විතර ගියා දැන්. හොඳට කැපෙන පිහියක් අරගෙන පොඩ්ඩක් කපමු. පිහියෙන් පොඩ්ඩක් කපාගෙන ඊට පස්සේ මේ වගේ තෙල් චුට්ටක් ගාලා අපි තලයට ටිකක් ඉහා ගමු. දැන් මම අර ඕගලන්ට කලින් පෙන්නපු පයිරෙක්ස් දීසිය අවන් එකට දාලා තියෙන්නේ රත් වෙන්න. अवन के प्री हीट करने को रे मेक रेच बाजने अभी मे अभी पांग हेमी सर मैं उसेल तीन पियन वाहन अवन के मंगा मेक ताम मिनी तो विसीपहाई गिये मेक नम्मा मे को नैतुव आप मेके दाला उद तव चुट्टा ब्राउन वेन अभी अवन दाम बाकल पेन मेक हरी सॉफ्ट कपम बला हरिम साफ्ट थे अभी पै गाला अभी मेके ओपन सैंडविच कदम अभी ओपन सैंडविच कदम मेव दाला मिथन सलामी तीन तकाली ओलिव्स सलाद कुल बटर बटर टिका गाला सलाद कुल तीयला मे पापित हर लुकई पांगिडिये तेकनीस मे मे वगे मुनहर फिलकल इक पेवती
එනම් මං වගේම බේකින් වලට ආස අය මං හිතන්නේ මේක හදලා බලයි කියලා. හරි ලේසියෙන් හදන්න පුළුවන්. හැබැයි මේක මතක තියාගන්න ඕන එකක් තමයි. ගොඩක් දවස් තියන්න බෑ. හදපු ගමන් උණු උණුවෙන් කාලය ඉවර කරන්න ඕන එකක් තමයි. දවසක් නම් තියාගන්න පුළුවන්. ඊට වැඩි තියාගන්න බෑ. එනම් මේ වගේ ලෝකේ තියෙන තව රස පාන් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මං අන්නෝමා.